Hi guys, මේ තියෙන මහනුවර නගර මැද්දේ තියෙන බෝගම්බර හිරගෙදර. ඉතින් මේ හිරගෙදරට එන ඕනම කෙනෙකුට දකින්නට ලැබෙන දර්ශනය තමයි මේ තියෙන්නේ. ඒ කාලේ හිටපු සිරකරුවන් පවා මේ දර්ශනය මේ විදිහටම දකින්න ඇති. මේ තියෙන්නේ ඒ සම්පූර්ණ හිරගෙදර. ඉතින් අද වෙනකොට මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සංචාරක ආකර්ෂණය දිනාගත්ත ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් අපේ channel එකේ අපි සම්පූර්ණ මේ හිරගෙදර පිළිබඳව දර්ශන ටිකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. සිරගෙදර කොයි වගේද, සිර මැදිරි කොයි වගේද, අඳුරු සිර මැදිරි කොයි වගේද, ඒ වගේම දඬුවම් කාමර කොයි වගේද, එල්ලුම් ගහට නියම වෙච්ච අය රඳවා සිටපු ස්ථාන කොයි වගේද, එල්ලුම් ගහ ක්‍රියාත්මක වෙච්ච ස්ථානය කොයි වගේද, ඒ වගේම තමයි තවත් විශේෂ දෙයක්, මේ සිර කාමරවල සිටපු අය ලියපු කවිත් අපි ඒ වීඩියෝ එකටම ගෙනල්ලා තියෙනවා. ඒ වගේම තමයි ඇහැලේපොළ කුමාරිහාමි ගිල්වා මරපු ස්ථානයත් මෙම සිර ගෙදර තිබෙන පරිසරයේම තමයි තියෙන්නේ. ඒකත් අපි ඔබට පෙන්වන්නට සූදානම්. ඉතින් ඔබේ පහසුවට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ ලින්ක් එක දාලා තියන්නම්. ඔබත් ගිහිල්ලා බලන්න ඒ වීඩියෝ එක.